කියන අවශ්‍යතාවය නැහැ. කත්තවෙන්නු දෙවිලේ. කෑ ගැව්වොත් තමයි ආත්මයන් වහන්සේ බලනවා කියලා බයිබලයේ කියලා නැහැ. කත්තදාතා ආවියානවර වරුවානවර කාරියුල්ලේ. ඔබ අනවශ්‍ය විදියට කෑ ගන්න එපා. ඉත දෙවිලාම කත්ත දෙවිලේ. ඔය ඉන්සරේ. ඉන් මෙන්නියා. උඹ උස්මක් කරගෙන. අලගාම මුචේකද. අත් දෙක ඉහළට ඔසවලා. හොඳ වේදෝඩ කරගෙන වෙති. මාව අත් එක ඇසුවා. එනේ තුරු මීරා. නිමින් කියන්නේ. ඉදුවස්සන. කෑ ගන්න පොර ගන්න ඕනේ නැහැ. කත්තර තිකණින් කත්ති කුඹර දෙවද. උන්වහන්සේ බලන්නේ ඔබගේ ඇදහිල්ල. ආண்டව පාපුන් මොඩේ ඔබගේ සත්‍යය නෙමෙයි. உங்களுடைய சத்தத்தை அல்ல. උන්වහන්සේ බලන්නේ ඔබගේ ඇදහිල්ල. அவர் பார்ப்பதனுடைய விசுவாசத்தை. ඒ ගින්නම මතින් ගලාගෙන එන්නේ. அந்த அக்கினி உங்க மீது. ඔබට දැනෙන්නේ ගින්නක් ගලාගෙන යනවා. உங்களுக்கு தெரியும் அந்த அக்கினி உங்க மீது வருவது. ඔබට අලුත් භාෂාවක් ඒ. உங்களுக்கு புதிய ஒரு மொழி வரும். මෙච්චර කල අන්‍ය භාෂාවෙන් කතා නොකරපු අය. இவ்வளவு நாள் அந்நிய பாஷையில் பேசாதவர்கள். අන්‍ය භාෂාවෙන් කතා කරන්න පටන් ගන්නවා. அந்நிய பாஷையில் பேசாதவர்கள். මොරදාන්න අවශ්‍ය නැහැ. கத்தி கதற தேவையில்லை. ඔබේ උගල කට කඩා ගන්න අවශ්‍ය නැහැ. உங்களுடைய தொண்டைகளை உடைக்க தேவையில்லை. සාමාන්‍ය શબ્දය. இந்த மென்மையான குரல். අන්‍ය භාෂාවෙන් කතා කරන්න පටන් அந்நிய பாஷையில் யாரோடு பேச முடியும். මම තාම ස්වල්ප මොහොතක ඔබ මත අත තබනවා. நான் கொஞ்ச நேரத்தில் உங்கள் தலைகளை கைகளை මම අත තබනතර බලාගෙන ඉන්න එපා. நான் கை வைக்கும் வரை காத்திருக்காதீர்கள். ඒක මම නෙමෙයි ලොක්කා උන්වහන්සේ. நான் அல்ல பெரியவர், அது இயேசுவே பெரியவர் தலைவர். උන්වහන්සේ තමයි වාදකතා. அவர்களுக்கு சொல்லுவார். අත්තරලා අනිත්‍යද මොනවද වෙන්නේ කියලා බලන්න. கண்ணை திறந்து மற்றவர்களுக்கு என்ன நடக்குதுன்னு பார்க்காதீர்கள். කියන ස්වාමීනි ඕපුරවන්න. ஆண்டவரே நீ நிரப்பு. ආතුල බලන්න. எனவே பாய்ந்து வரும். ආතුල බලන්න. எனவே இது பாய்ந்து ஓடு. ඥානයේ මේ ඕපුරවන්න. தேவரே வந்து நிரப்பு. යේසුස් වහන්සේගේ නාමයෙන්. இயேசுவின் நாமத்தில் මමගේ ඉල්ලා පිළිමි. உங்களிடத்தில் මේ கேட்டுக்கொள்கிறேன். දරුවන් අත්තරපන්. அவர்களை கொடு. ඔවුන්ගේ පිපාසය අනුව. அவருடைய சாதத்தின் படி. ඔවුන්ගේ උමනාව අනුව. அவருடைய சேவைப்படி. ඔවුන්ගේ අවශ්‍යතාවය අනුව. அவருடைய சேவைப்படி. එක එක්කෙනා මත බලන්න. ஒவ்வொரு வீடு நீ கடந்து வா. එක එක්කෙනා මත බලන්න. ஒவ்வொரு மீது கடந்து வாரு. එක එක්කෙනා මත බලන්න. ஒவ்வொரு மீது கடந்து பாய் ஊற்று. අන්‍ය භාෂාවන්ට වෙන්න. அந்நிய வார்த்தைகளை கொடு. සුද්ධාත බෞද්ධිස්මයන්ට වෙන්න. பரிசுத்தாவின் அபிஷேகம் ஞானஸ்தானத்தை கொடு. ඒතුණී ගින්නෙන් ආරෝප කරන්න. ஞானஸ்தானத்தில் அபிஷேகம் அக்கினியால் அபிஷேகம். ஆவியான ஊற்றுகிறா. ஆவியான ஊற்றுகிறா. அக்கினி வருவாரு. அந்த அக்கினி ஊற்றுகிறா. அந்த அக்கினி வருது. அக்கினி எல்லாம் கட்டுகளை உடைக்கிறது. எல்லா கட்டுகளை உடைக்கிறது. அந்த வலைகளை உடைக்கிறோம். இயேசுவின் நாமத்தில்.
கட்டுகள்